ඌ නෑ මුගේ ඩිස්කෝඩ්. හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අපි අද 10 වසරේ සතර කම්මන්ටරි අද පළවෙනි පාඩමට දාලා තියෙන මීම් එකක් රියැක්ට් කරන්න යන්නේ නේද? මයින්ක්‍රාෆ්ට් නෙවෙයි, රෙකෝඩ් ඔන් කරලා තියෙන්නේ. පෙන්නන්නේ නෑ නේ. හරි. සතර කම්මන්ටරි. ලොකු කරනවා. අලුයම් වේලේ පිපිදෙන සුවඳ තෙල් හිනාගෙන ලස්සන අලුයමින්. මද ගර්භය දිහා බලන් ඉන්න කල්පනා කර කේවට්ටයා. ගයිස් ඔයාලා 10 වසර පාස් කරා නම් දන්නවා මේ සීන් එකේ මුල ටිකේ බ්‍රහ්ම දත්තට සීන් එක නේද? දැන් කට්ටිය සතර කම්මන්ත්‍රණය කරන මගුල් වලට රජතුමා කැන්දන් කියන කේවට්ටයා be like. උන් දෙන්න. අපි අද මියුල් අද අපි ඉන්දියාව වටලන්න යන්නේ. ඒ සීන් එකේ ලොකු කරන්න ලොකු කරන්න ලොක් කරන්න ඕකේ. ලොකු කරන්න. කිය යුතු රහස් කියා ආචාර්යනි මා කීවා කරන සේක නම් සියලු දඹදිවට ඔබ අගරජ කරමි මගේ කය. මගේ කය. ගස් අස්සේ හැංගිලා සතර කම්මන්ටරේ අහන් හිටපු ගිරා පෝතක. ගයිස් සතර කම්මන්ටරේ මුල පටන් ගන්නෙ මෙහෙමයි. හරිද? දැන් මෙයාලා රට මේ ඒ කියන්නේ ඔක්කොම රාජ්‍යවල ටික මේ අයිති කරගන්න ප්ලෑන් එක ගහනවා. මහා ඖෂධ පඬිතුමා ඉන්නේ මියුල් නුවර. හරිද? අනිත් ඔක්කොම මේ රාජ්‍ය 100ක් යටත් කරනවා. දැන් මේක සතර කම්මන්ත්‍රණයක් කියන්නේ දැන් මේ මොකද්ද රජතුමයි කේවට්ටයි විතරයි ඔතන අහන් ඉන්නේ. ඒකයි කන් හතරයි සතර කම්මන්ත්‍රණේ තේරුම. හරිද? දැන් ඔතන අර මහා ඖෂධ පඬිතුමායි ගිරව ගහවඩ දැන් අහන් ඉන්නවා වෙන දේ. හරිද? ඒක තමයි කියන්නේ ගස් අස්සේ හැංගිලා සතර කම්මන්ත්‍රණේ අහන් හිටපු ගිරා පෝත කියලා be like. අල්ලගන්න හදපු විදිය. අර මරන්න නැතුව කට්ටියව. ඔව් ගයිස් මරන්න නැතුව නිකන් බය කරලා රාජ්‍ය 100ක් අල්ලගෙන මේ ඊට පස්සේ රාදීර තමයි පාටි එකක් තියෙනවා. පාටි එකක් තියලා රාදීර තමයි අල්ලගන්නේ. ඔතන හැබැයි මියුල් නුවරේ රජතුමා වේදිය රජතුමා එන්නේ නෑ. මොකද ඉතින් එයාගේ තමයි මහා ඖෂධ පඬිතුමා ඉන්නේ. මහා ඖෂධ පඬිතුමාව කියන්නේ ඔක අනිවාර්යෙන් එක්ස්පෝස් වෙනවා කියලා එයා දැනගෙන හිටියා. හරිද? සෝරි මේ ප්ලෑන් එක කියලා ගැම්මට නැගලා යන්න හදන කේවට්ටය අර මොකද්ද? තාලක දාලා පාටක වානා වෙනකන් ඔළුවට මේ වැටුණු බස් පිට කෝච්චියට වුණා වගේ කුරුල්ල පෙට්ටක් දැම්මා. සීන් එක දැක්ක බ්‍රහ්මදත්ත රජු. බ්‍රහ්මදත්ත රජු be like, brother, what's that brother? හරි. මහා ඖෂධ පඬිතුමාට සීන් එක කියලා මීයෙන් හැනු විරුද කන ගිරා පෝත කිය. අර ඒ කියන්නේ මහා ඖෂධ පඬිතුමා ඒ කිව්වට පස්සේ මී අඹ දුන්නලු. හරිද? ගිරව be like, හොඳ වැඩේ ඕකට. ඊළඟට බ්‍රහ්මදත්ත රජුගේ සේනාව වෙද්දී බලකොටුව ඇතුළේ ඉන්න අනෙක් රාජ්‍යවල සේනාව. දැන් ගයිස් ඔයාලා කියන බැට දැන් අර මේ රාබිලා බලන්න යන පාටි එක තියෙනනේ. ඔතනට කොහොම හරි මේ මහා ඖෂධ පඬිතුමාගේ සේනාව ඇවිල්ලා ඔතන කුඩු කරලා ඔක්කොම භීෂණයක් කරලා යනවා. හරිද? දැන් ඊට පස්සේ අර තියෙන තරහ තියෙනවනේ දැන් බ්‍රහ්මදත්ත රජුට. දැන් අර මොකද ඉන්දියාව පාලනය කරන්න හැදුවේ. ඉතින් ඒ හින්දා මියුල් නුවර ගිහිල්ලා වේදේහ රජතුමා මරලා කටවර වේදේහ රජතුමා මරලා මේ රා බොනවා කියලා දැන් ප්ලෑන් කරන් හිටියේ. ඊට පස්සේ 1 ලක්ෂ ගාණක් සේනාවත් එක්ක ගියා මියුල් නුවර වටදන්න. ඔන්න ඔක තමයි ඔතනින් කෙටියට වෙන්නේ. හරිද? ඊට කුළුබිලි නුවර මෙතන ඕක නෙමෙයි. ඈ? ඕක ඔතන නෙමෙයි ඔය කට්ටිය අර රජතුන්ට අර බල කරන්නේ නේ අර බ්‍රහ්ම තාම මුලනේ. අඩ හරි හරි කවන්නේ. කුළුබිලි කියන්නේ ගොඩක් කුළුබිලි ඇතුලෙන් එළිය ඇතුලට ගිහිල්ලා එළිය ඉන්න සේනාව එක්ක උඹලට හැප්පෙන්න බෑ කියලා පැහැදිලි කරන කේවට්ටය. කේවට්ටය තමයි ගයිස් ගිහිල්ලා මේ කියන්නේ අර උඹලට මේක හැප්පෙන්න බෑ කියලා දැන් 100ක් අරන් ගිහිල්ලා 50ක් ඉන්න රාජ්‍යයකට ගිහිල්ලා උන් බය කරනවා මැරෙනවද අපිත් එක්ක ජොයින් වෙනවද? අන්න ඒ වගේ සීන් එකක්. හරිද? මූවි ලයික් හච පච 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 අර මාස්ටර් ප්ලෑන් මචං ඈ. අයියෝ පොඩි වනේ. යැපින් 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 යැපිටි යැපිටි. හරි. මහා ඖෂධ පඬිතුමාට ඔත්තු කියන අනෙක් රාජ්‍යවල ඉන්න චරපුරුෂයෝ. බොසා අද මෙහෙටත් ඇල්ලුවා. මෙහෙටත් ඇල්ලුවා. චූලිනි බ්‍රහ්මදත්ත කේවට්ටයා. This is brilliant. මියුල් නුවර. But I like this. ඔව් 100ක් දාලා මේකට කියන්නේ. කවි. ගයිස් ලොකු රියැක්ෂන් එකක් නෙමෙයි අපි මේ කලින් ආයි රියැක්ට් කරා හරිද? ආයි රෙකෝඩ් කරන්න ඕන ද කරන්නේ ඒක. මහ ඖෂධ අපි මහ ඖෂධ පඬිතුමාගේ යෝධයෝ ටික කියන යෝධයා. ඇයි අර පාටි එක විනාශ කරන්න කියන්නේ ඒ වෙලේ. හොඳ කෑමක් කන්න වෙන බව දන්න කේවට්ටයා. යෝ චූලිනි බ්‍රහ්ම like here we go again. A scene එකේ ඉන්නේ.. ඕකේ. වස දාපු රා බැරල් ටික. 100ක් රජවරුන්. මහෞෂධ පඬිතුමාගේ යෝධයෝ. හරි මූ බි ලයික් මහෞෂධ පඬිතුමාගේ යෝධයෝ. රජතුමනි මේවා බොන්න එපා හරිද? නෝ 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 නෝ. හරි. නෑ නෑ මං කඩලා දැම්මනේ ඇවිල්ලා. ඔව් මූ බලාගෙන හිටියේ. නදුන් උයන උයනක්සේ සරසලා තිබ්බ මගුල් උයන. මහෞෂධ පඬිතුමාගේ ඔඩියෝ සෙට් එක. ඇයි ගයිස් අර පාටි එක කෑස් කුඩු කරානේ ගිහිල්ලා. නදු නදුන්ට අපේ ඉඩ. අඩෝ අඩෝ නම් රිවීල් කරන්න එපා ඔය. නදු නදු. නදු නදු. අම්බෝ මුගේ මූණ බී ලයික් කුඩු කරලා දා. මේ දන්නවද? ඕකේ මියුල් නුවර අල්ලන්න ගේමක් ගහලා ඉන්න චූලනි. කාපු කෑමට ආතක් පාතක් හිතාගන්න බැරුව ඉන්න කේවට්ටයා. අම්බෝ. මේක අර එන්ඩ් එකේ සීන් එකනේ. අර මේ මැණිකට පාත් වුණේ ධර්ම යුද්ධේ හරියනේ. එතන සීන් එක. ඒකත් තාම නැතුව. අනේ මන්ද. මුන් මෙලහකට එන ගෑණියෙක් ඇති. මියුල් නුවර අල්ලන්න ප්ලෑන් කරන කේවට්ටයා නිදා ගන්න ගිහිල්ලා. නිකන් ගයිස් මං වීඩියෝ එකක ඉන්ට්‍රෝ එකක් ප්ලෑන් කරනවා වගේ හරිද? වීඩියෝ ස්ක්‍රිප්ට් ගහනවා වගේ. ගයිස් අපි දෙන වීඩියෝ ස්ක්‍රිප්ට් ගහන්නේ ඉස්කෝලේදී හරිද? අපි සාමාන්‍යයෙන් ලොකුට ඉස්කෝලේ යන්නේ නැහැ. ඒ කියන්නේ මේ මොකද්ද? උගන්වන්නේ නැති දවස් වලට ප්ලෑන් කරලා යන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ ගෙදර පර්මිෂන් අරගෙන ගෙදරට වෙලා ඉඳලා මේ වගේ වැඩක් කරගෙන කරගෙන අපි සාමාන්‍යයෙන් කරන්නේ. උගන්වන දවසට යනවා. හරිද? අපි සමහර දවස් වලට මේ ඒ කියන්නේ මොකක් හරි ප්ලෑන් එකක් ගහන්න තියෙනවනේ ඉස්කෝලේට කියලා ප්ලෑන් ගහනවා. ඒ කියන්නේ වීඩියෝ එකක් කරද්දි වෙනම YouTube කියලා පොතක් තියෙනවා මගේ. ඒකේ තමයි ඔක්කොම වීඩියෝ ටික ලියන්නේ. හරිද? ඕක අපි දෙන්න කරනවා ගිහිල්ලා. ගහන කීවර්ඩ් මට මොකද පිටින් බලද්දි මං සාමාන්‍ය අය වගේ. ඒත් මං ඒත් මට ඕනේ මියුල් නුවර වටලන්න. අර ඊඩන් වගේ. ඒත් මට ඕනේ මේක. අඩෝ ඉවරයි බං. හරි ගයිස් ඔන්න එහෙනම් ඒ වීඩියෝ එක ඉවරයි. අපි දෙන්න මාස්ටර් ඇප් එකක් ඈ ගැහුවේ. කිසිම ගැටියක් නෑ. හරි ගයිස් එහෙනම් අපි ගියා ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. චාව් චාව්.